මිහිකතා අපි YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ තමයි අපි ඔබට ඉදිරිපත් කරන පළමු වීඩියෝ එක. කුරුණෑගල දිස්ත්‍රික්කයේ තියෙන ඉතාම ලස්සන ස්ථානයක් ගැන තමයි අපි අද කියන්නේ. ඒ තමයි ගල්පාය. රිදීගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් කාවේගෙන කියන ගම්මානයට මායිම් වෙලා තමයි මේ ගල්පාය තියෙන්නේ. ගල්පාය බලන්න යනවා පාරවල් දෙකක් තියෙනවා. එකක් තමයි රිදීගම නගරයට ඇවිල්ලා දෙල්විට අරහා එන්න පුළුවන්. අනිත් පාර තමයි තියෙන්නේ දුරංගසන්ද නගරයට ඇවිල්ලා තව කිලෝමීටර් දෙකක් විතර වගේ මාතලේ පැත්තට යනකොට කටුපිල්ලකොල්ල කියලා හන්දියක් තියෙනවා. එතනින් දකුණු පැත්තට හැරිලා යන්නත් පුළුවන්. අපි අද යන්නේ දුරංගසන්ද නගරයට ඇවිල්ලා කටුපිල්ලකොල්ල හරහා තමයි අපි යන්නේ ගල්පාය බලන්න. එහෙනම් අපි යමු ගල්පාය බලන්න. දැන් අපි යන්නේ ගල්පාය පන්සල බලන්න. ඊටාම පැරණි පන්සලක්. දැනට නම් මේ පන්සලේ ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නේ නැහැ. ඒ හින්දා පන්සල වහලා තමයි තියෙන්නේ. ඊටාම පැරණි චිත්‍ර දිනවා විහාරකයේ හැඳලා අද ඔබට පෙන්වන්න විදියක් නැහැ. විහාරකයේ වහලා තියෙන හින්දා. මෙතන ඉඳන් තව ටිකක් ඉහළට යන්න ඕන චෛත්‍ය බලන්න. අපි යමු එහෙනම් චෛත්‍ය බලන්න.
දැනට ඉදිබිමින් පවතින චෛත්‍යයක් විදිහට තමයි අපිට මෙතෙන්ට ආවම චෛත්‍යය දැක ගන්න ලැබෙන්නේ. පහළ ඉඳන් චෛත්‍යය නිර්මාණය කිරීමට අවශ්‍ය දේවල් රැගෙන ඉන්න තියෙන අපහසුතාවය මත තමයි වසර 10කටත් වැඩි කාලයක් ගිහිල්ලත් තාම වැඩ කටයුතු හරියට ඉවර කරගන්න බැරි වෙලා තියෙන්නේ. ඇත්තටම මේ මාර්ගයේ ටිකක් අපහසුයි තමයි එන්න. ඒනොට ඇත්තටම ආවම තමයි තේරෙන්නේ මෙතන තියෙන ලස්සන. අපි එනම් බලමු පරිසරයේ ලස්සන. මෙතනට ආවම අපිට බලා ගන්න පුළුවන් හැටිගොල්ල කන්ද, අමුකුඹුර, ඇතුගල, නෙල්ලිගල, රම්බඩගල විහාරය, විදී විහාරය, නැවුගල කන්ද, ඒ වගේම අපි ගමන ආරම්භ කර දුනගස්සන් නගරයේ ඇති දුරකථන පුළු තුනක් මෙතෙන්ට බලා ගන්න පුළුවන්. තවත් බොහෝ ස්ථාන තාමත් අලංකාර විදිහට මෙතෙන් පිවිසෙනවා. ඉතින් ඔයගොල්ලොත් ඉන්න මේ සුන්දර පරිසරය බලන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔයාලගේ අදහස් තියෙනවා නම් කමෙන්ට් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.